Hi guys, welcome back to the YouTube channel. ඉතින් ඔන්න අද වීඩියෝ එක කතා කරන්නේ OBS කියන broadcasting software එක ගැන. මොකද්ද මේ software එක? ඇයි අපිට මේ software එක ප්‍රයෝජනවත් වෙන්නේ? මොන වගේ වැඩවලටද මේක ප්‍රයෝජනවත් වෙන්නේ? ඒ වගේම කොහොමද අපි මේ OBS කියන broadcasting software එක download කරගන්නේ වගේම ඒකේ basics ටික තමයි අද මේ වීඩියෝ එකේ මම කතා කරන්න යන්නේ. ඒ වගේම මම කියන්න ඕනේ ඉස්සරහට OBS කියන tutorials මම දිගටම ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් වැඩි කතා ඕනේ අපි යමු වීඩියෝ එකට. දීලට subscribe කරලා නැත්නම් දැන් මම වීඩියෝ එකට තියෙන රතු පාට subscribe button එක click කරලා notification all කියන bell icon එක click කරන්න. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. හරි ඉතින් අපි මුලින්ම කතා කරමු මොකද්ද මේ OBS software කියන්නේ කියලා. මේ OBS software කියන අර free platform එක use කරන්න පුළුවන් streaming වගේම screen recording software එකක්. ඉතින් ඔයාලගේ PC එකේ screen recording එකක් කරනවා නම් නැත්නම් ඔයාලගේ Facebook account එකක ඔයාලගේ YouTube account එකේ නැත්නම් ඔයා වෙනත් තැනක live streaming එකක් කරනවා නම් ඔයාලට සුපිරියටම පාවිච්චි කරන්න පුළුවන් software එකක් තමයි මේ OBS software කියන්නේ. ඉතින් දැන් අපි බලමු කොහොමද ඔයා මේ සුපිරි OBS කියන software එක download කරගන්න කියලා. හරි ඉතින් මේ OBS software එක ඔයා download කරගන්න නම් ඔයා visit කරන්න ඕනේ මෙන්න මේ website එක. මේ website එකේ link එක මම යට තියෙන description එකේ සඳහන් කරලා ඇති. ඉතින් ඔයාලට පුළුවන් එතනින් link එක click කරලා මේ website එකට visit කරන්න. visit කරාට පස්සේ ඔයාලට මේ විදිහේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතෙන්දී ඔයා පාවිච්චි කරන්නේ Windows එකක්ද Mac එකක්ද? ඉතින් ඔයාට ඒක බලලා download කරගන්න පුළුවන් ඔයාගේ OS එක මොකක්ද කියලා බලලා. ඉතින් දැන් මම use කරන්නේ Windows OS එක නිසා මම download කරනවා Windows වලට. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන අපි 85ක් විතර තමයි මේක වෙන්නේ. ඉතින් ටික වෙලාවක් යයි මේක download වෙන්න. හරි ඉතින් දැන් බලමු කොහොමද මේ OBS software එක download කරගත්තට පස්සේ setup process එක කරගන්නේ කියලා. ඉතින් setup කරගන්න නම් ඔයා download කරගත්ත file location එකට ගියාම ඔයාට මෙන්න මේ වගේ icon එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට තියෙන මේ icon එකට double click කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාගේ setup එක මෙන්න මේ විදිහට start කරනවා. ඉතින් මෙතන ඔයාට next කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාට install කෙනෙකුට click කරන්න පුළුවන්. ඉතින් සාර්ථක මේක ඉක්මනට install වෙනවා අපේ PC එකට. හරි ඉතින් මේක setup වුණාට පස්සේ complete OBS setup කියලා මෙන්න මේ විදිහේ interface එකක් වඩ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් finish කියන එක දෙන්න. හරි ඉතින් setup එක කරගත්තට පස්සේ ඔයාලට සාර්ථකව බලා ගන්න පුළුවන් මේ විදිහට OBS software එක open වුණා. ඉතින් මම මුලදී කිව්වා වගේ මේකදී ඔයාට live streaming වලට වගේම screen recording වලට පාවිච්චි කරන්න පුළුවන් software එකක් මේ OBS software කියන්නේ. ඉතින් මේකේ ඉන්ටර්ෆේස් එක ගැන මම තව ඒ කියන්නේ මේ OBS software එකේ දෙවෙනි ටියුටෝරියල් එකේදී මම මේකේ ඉන්ටර්ෆේස් එක ගැන explanation එක ඕගොල්ලන්ට ගේන්නම්. ඉතින් දැනට කිව්වොත් මෙතන තියෙනවා වගේ scenes ටික source වගේම audio mixer ටික. ඉතින් මේවා ගැන මම ඉස්සරහදී දෙවෙනි ටියුටෝරියල් එකේ ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. හරි guys ඉතින් අද වීඩියෝ එකේදී කතා කරේ මොකද්ද මේ OBS කියන්නේ වගේම කොහොමද මේ OBS එක download කරගන්නේ කියලා. ඉතින් OBS දෙවෙනි ටියුටෝරියල් එකේදී මම මේ OBS එකේ ඉන්ටර්ෆේස් එක ගැන තමයි මම කතා කරන්න යන්නේ. ඉතින් මගෙන් නැති ඔයගොල්ලෝ අද වීඩියෝ එකට කැමති වෙන්නේ නැති කියලා කැමෙන් නම් like එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ඔයාගේ යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.